අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නන්නේ කොහොමද Visual Studio Code අපේ මැෂින් එකට එහෙම නැත්නම් Windows PC එකට ඉන්ස්ටෝල් කරන්න කියන එක ගැන. ඉතින් ඔයාලා දන්නවා Visual Studio Code කියන්නේ ප්‍රෝග්‍රෑමින් කරන කට්ටියට ගොඩාක් අත්‍යවශ්‍ය වෙන දෙයක්. එහෙම නැත්නම් වෙබ්සයිට් හදන කට්ටියට, වෙබ් ඩෙවලොපර්ස්ලාට, සොෆ්ට්වෙයාර් එන්ජිනියර්ස්ලාට ගොඩාක් අත්‍යවශ්‍ය වෙන දෙයක් තමයි මේ කෝඩ් එඩිටර් එකක් කියන එක. ඉතින් Visual Studio Code එහෙම නැත්නම් PHP Storm ඇටම් වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ අතරින් ඉතින් ගොඩක් ප්‍රසිද්ධ එක තමයි ප්‍රසිද්ධ සහ පහසුම ගොඩාක් ෆීචර්ස් අපිට enable කරලා තියෙන එක තමයි මේ මෙන්න මේ Visual Studio Code කියලා කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද Visual Studio Code එක අපේ මැෂින් එකට install කරගන්නේ. අපි මෙන්න මේ විදිහට VS Code කියලා Google එකේ ගහපු ගමන් අපිට මෙන්න මේ විදිහට result එකක් බලා ගන්න පුළුවන්. ඒක අපි Visual Studio ඊට පස්සේ මේක ක්ලික් කරලා ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට site එක load වෙනවා. ඊට පස්සේ site එකට ආපු ගමන් download for Windows කියලා එයා auto detect කරලා තියෙනවා ඔයාගේ operation system එක මොකක්ද කියන එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා ඔයාගේ OS එකට අදාළ file එක මෙන්න මෙතනින් download කරගන්න පුළුවන්. ඊට පස්සේ මම දැනට මේකේ Windows වලට මම මෙතනින් download කරගන්නවා. ඊට පස්සේ අපිට මේකින් documentation එක open වෙලා මේ විදිහට file එක download වෙනවා බලා ගන්න පුළුවන්. ඇත්තටම මේ documentation එක ගොඩක් පැහැදිලිව කියලා තියෙනවා මේක කොහොමද customize කරගන්නේ. එතකොට මේකේ features පාවිච්චි කරන්නේ කොහොමද? අපි හිතමු ඔයා හරි programming language එකක් specialize කරලා තියෙනවා නම් ඔයා හරි මේ දවස්වල වැඩ කරන් යන programming language එකක් තියෙනවා නම් ඒකට අදාළ configurations මේකින් කරගෙන ඔයාට හොඳ experience එකක් ගන්න පුළුවන් ප්‍රෝග්‍රෑමර් කෙනෙක් විදිහට මේ VS Code පාවිච්චි කරලා. මේක මේ විදිහට download වෙනවා. ඔයාලට පේනවා MB 70ක් වගේ තමයි තියෙන්නේ. 70ක් 80ක් වගේ. මේක download වෙනකම් මම ඉන්නවා. ඊට පස්සේ අපි බලමු download වුණාට පස්සේ කොහොමද මේක install කරන්න කියන එක. හරි. දැන් අපේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් මම මෙන්න මේ විදිහට ගිහලා ෆයිල් ලොකේෂන් එකෙන් ඕපන් කරගෙන මෙන්න මේ setup ෆයිල් එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ අපිට installation window එකට අරන් එනවා. ඒකෙන් අපිට මේක accept කරලා ඊළඟට next කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ෆයිල් ලොකේෂන් එක පෙන්නනවා. මෙතනත් next කරනවා. මෙතන next කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක ඩෙස්ක්ටොප් එකට අයිකන් එක ඇඩ් කරගන්න ලේසියෙන්ම රිස්ටාර්ට් කරන්න පුළුවන්. එතකොට ඒකත් මම ඇඩ් කරන ගමන්ම අනිත් configurations අනිත් selection default තියලා මම next කරගෙන මෙතනත් install කරගන්නවා. මෙච්චරයි කරන්න තියෙන්නේ install කරන්න. ඊට පස්සේ ඔයාගේ computer එකට Visual Studio Code install වෙනවා බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම ඉක්මනට install වෙනවා. ලොකු වෙලාවක් යන්නේ නැහැ. මෙන්න මේ විදිහට සම්පූර්ණ ඉන්ස්ටෝල් වුණාට පස්සේ මම මෙන්න මෙතනින් මෙතන ටික් එක දාලා එතකොට ඔටෝ ඕපන් වෙන්න ටික් එක දාලා මම මෙතනින් ෆිනිෂ් කරගන්නවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට Visual Studio Code එක ඕපන් වෙනවා. ඊළඟට මෙතනින් අපිට ඕපන් කරපු ගමන් බලා ගන්න පුළුවන් මොකක් හරි ඔයාගේ තීම් එකට ගැලපෙන විදිහට තීම් එක සිලෙක්ට් කරගන්න. ඔයාලට පුළුවන් ඩාර්ක් මෝඩ් දාගන්න, ලයිට් මෝඩ් දාගන්න ඔයාගේ ඇහැට පහසු විදිහකට ඒක setup කරගන්න පුළුවන්. මෙහෙම තමයි Visual Studio Code install කරගන්න. ඉතින් ඔයාද වීඩියෝ එකේ මොකක් හරි අලුතෙන් දෙයක් ඉගෙන ගත්තා නම් channel එක subscribe කරන්න කියලා ආරාධනා කරන ගමන් අද වීඩියෝ එක නවතිනවා.